ඉක්මන යමවලම අපි දැන් ඉන්නේ කරුණාල්ලේ මේ අපි දැන් ඉන්නේ ඊස්ටර්න් ස්ටේට් හේවාහැට කියලා ලොකේෂන් එකක් වල ගොඩක් කට්ටිය දන්නවා ඇති. එතන වීලොග් එකක් කරලා නැහැ මම ඊට කලින් දැකලා නැහැ ලොකු වීලොග් එකක් කරලා තියෙනවා. සහන් බණ්ඩාර තමයි මේ ට්‍රැවල් මිනිහාගේ page එකේ මට ලොකේෂන් එක එතන බුදාල් දිබිලා ඊට පස්සේ මම ඇහුවේ ගොඩක් පට සප්පය දුන්න ලොකේෂන් එක කියන්නයි අපි විස්තර කියන්නයි මේ යන්න ඕනේ බඩුව අරම මොනවද කියලා. අද යන්න ඉන්නවා හතරක් යන්න ඉන්නවා දැනට 3 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. මම කට්ටිය මූණ ටික පෙන්නන්න ඉස්සෙල්ලා. මෙතන ඉන්න අපේ කුසල් අයියා ආයි ඉන්නවා තුමා ඉන්නවා. තායි කෙනෙක් ඉන්නවා යාළුවා විනාඩි 3ක් 4ක් වගේ ඇද්දී අපි ඊට පස්සේ කෙලින්ම නාවල පිටිට ගියා. නාවල පිටින් ගම්පොලට ගියා. එතනින් කෙලින්ම යන්න තියෙන හේවාහටට නාවල පිටි ලොකේෂන් එකට ගියාට පස්සේ අපි කණ්ඩ නතර කරන නාවල පිටියට ගියාම නාවල පිටියේ කණ්ඩ නතර කරද්දී අපි ඊළඟ වීඩියෝ දාන්න. එතන යද්දී හැම ලස්සන ලොකේෂන්ස් ටික දාන්න. ඔය ටික තමයි දැනට කියන්න තියෙන්නේ. අපි ඊළඟ ඉන්නේ. දැන් මේ දෙවෙනි ලොකේෂන් එක කියන්නේ ලොකේෂන් නැනේ අතර නතර කරා මගේ මද ඉක්කි. ලස්සන වීඩියෝ එකක් තියෙනවා ඒක මම පෙන්නන්නම්. මේ දැන් ඉන්නේ අපි ගිනිගත් හේනෙන් දාගත්ත නාවල පිටි පාර. දැන් නාවල පිටියේ පාරට දාලා දැන් එතන ඉඳන් නාවල පිටියට යන ගමන් ඉන්නේ. එතනදී ලස්සන view එක සෙට් වුණා. මෙතන පොඩ්ඩක් නතර කරා කට්ටියත් එක්ක මේ ආවලට පෙන්නන්නම්. මේ තියෙන්නේ යාපු බයික්ස් ටික ඔක්කොම අතන මේ ඈත විදියට දන්නේ මෙතන දෙපැත්තෙම කුඹුරු තියෙන්නේ. මගේ ඇඟිල්ලත් එක්ක පේනවද දන්නේ නැහැ. අතන තියෙනවා ලස්සන මේ බලාකුළු ඊරා වැස්සෙන්ද මේ බලාකුළු ඔක්කොම ගොඩක් මම හිතන්නේ අපි එද්දි වීඩියෝ කරගෙන නැති වුණාට මේ බලාකුළු බහැලා තිබ්බ ඒවා දැන් උඩට යනවා. කඳු ටික ඔක්කොම තියෙනවා. මෙතන මේ පේනවද දන්නේ නැහැ. අතන තියෙන ලස්සන එක. කඳු ආයක් තියෙන්නේ කුඹුරු ඔක්කොම. කියන ගමන් දැන් මග කණ්ඩ තැන නතර කරා. ඒක පෙන්නන්න මේ තියෙන පේනවා. කියලා පොඩි. කෑම කොහොමද කියලා තාම කියන්න බෑ. මොකද අපි තාම කෑම ඕඩර් කරා විතරයි. වෙනුවෙන් නම් කෑම ටික හොඳට රෙඩි වගේ මොකද පිළිවෙලට තියෙනවා කඩේ. ඒක මුඩි කියලා වෙනවා. ආව මම බඩ බැලුවා. මැගිනින් අක්කා ඉන්නවා, පීටර් අයියා ඉන්නවා, පැපිලියා ඉන්නවා, සුවාරිස් මාමා ඉන්නවා, ගිරිගෝසා ඉන්නවා, තෙපානිස් මාමා ඉන්නවා, සිඤ්ඤෝ ඉන්නවා, සිරිපානා ඉන්නවා, පින්හාවි ඉන්නවා, ජුවානිස් බාප්පා, බබානිස් අප්පු, කිරිදුරා මාමා, කිමින් බබා සීයා, සෞන්දරිස්, කිරියාමි අප්පු. මේක තමයි අපිට සර්ව් කරන අයියා තමයි කඩේ. මේ ගොම්ම කාලා ඊළඟට කනකොට දාන්නම් කොහොමද කෑමේ කියලා. දැන් ඉන්නේ මේ ගම්පොල ටවුන් එකේ. අපිත් එක්ක ආපු කුසල් අයියා පටුරියක් ගන්න ගියා පුත්තිරිකට මේ එතකන් අපි දැන් මෙතන අතර කරගත්ත පොඩ ලොකේෂන් එකේ යන්න තියෙන දීගම බලන්න. දැන් හරියටම ඉන්නේ මෙන්න මෙතන. අපි මෙන්න මෙතනින් මේ ඉස්සරහින් මෙන්න මේ හරියෙන් දාලා තමයි යන්නේ නැත්තේ කිලෝමීටර් මෙතන වෙන්න 46ක්. ඒ කියන්නේ හරියටම පැය විනාඩි 50 වෙනයි කියන්නේ පැය දෙකයි. මේ මෙන්න මේ තමයි පොට් එක. ඉතින් ඇල්ලකුත් තියනවා ඩෙන්සා ඇල්ල කියලා. ඒකට චුට්ට යන්න ඕනේ කියලා කිව්වා. ඒක අපි බලමු ගිහිල්ලා. මෙතන අපි ඩෙස්ටිනේෂන් එක අපි එතනට ගිහලා මේ දැන් යන්න කලින් ලස්සනයි කියලා කිව්වා මේ පාර. ගොඩක් යද්දි ලස්සනයි කියලා කිව්වා ගියපු අයියා කෙනෙක් මේ ඒ කියන්නේ යා කැම්පින් නෙවෙයි ගිහින් තියන්නේ. මේ පාර ගිහින් තියනවා කියලා කිව්වා. මේ පාර ලස්සනයි කියලා කිව්වා. අපි ඒකෙන් කිව්වා මේ පේන විදිහට ටිකක් නිකන් ඔෆ් සයිඩ් එකේ පැත්තක් තමයි. ඒක නිසා මේ අර ෂොට්ස් එක තිබ්බට අපි ඒක දාන්න. තව මෙතන ඉඳන් කිලෝමීටර් 15ක් විතර තියෙන්නේ කියන ලොකේෂන් එකට. මේ ගොඩාක් ලස්සනයි. ගොඩක් තැන්වලදී මේ අපිට ෂොට්ස් ගන්න බැරි මොකද මේ ඉක්මනට ආවා නතර කරේවත් නැහැ. මේ පාරත් හදන නිසා නතර කරගන්න බැරි අපිට. මේ ගොඩාක් ලස්සනයි. මේ රූට් එක දාන්න අන්තිමේදී අපි දැන් කිලෝමීටර් තව 15ක් කියන්නේ සාමාන්‍ය පැය භාගයක් විතරයි නේ. පැය භාගයක් විතරයි හරියටම කැම්ප් සයිට් එකේ පාර හදන නිසා පාර චුට්ටක් આવුත්. අපි එන ලොකු කැම්පින් සයිට් එකට ගිහලා සෙට් වෙමු. පාර පට්ටම අමාරුයි මේ පට්ටියත් එක්ක යන ගමන් ඉන්නේ. ඔබ වලයන් උඹට යන්න අමාරුයි ඉඳා. මේ උගේ බයික් එකට තමයි හොඳටම අමාරු. මොකද මේ ක්ලියරන්ස් ගොඩක් අඩුයි ඉඳා. උගේ බයික් එකට නම් කිසිම ගාණක්වත් නැහැ. මේ
අපි උඩට ගිහිල්ලා ඊටු ටික දාන්න මේ වගේ තමයි පාර ගොඩක් අමාරු යන්න මේ කෙලින්ම සයිට් එකට ගිහිල්ලාම දාන්න සයිට් එකට ආවා පට්ටම ලස්සනයි කියන්නේ පිස්සු හැදෙන තරම් ලස්සනයි මේ හිතුවේ මෙච්චර view එකේ කියලා ඔයාලා ලොකේෂන් මුලින් දැන් පෙන්නන්න ඉතින් අපි ආව items ටික ඒ ටික තව චුට්ටක් පල්ලට ගන්න තව පල්ල ලස්සනයි මේ ෆොටෝස් එක ගන්නත් උනේ පට්ටම ලස්සනයි කියන්නේ කිය හිතා ගන්න බෑ මෙච්චර ලස්සන තැන් තියෙද කියලා මොකද 360 අප් පේනවා මෙතන පේන්න පටන් ගන්න මේ පැත්තේ නා ඒ කියන්නේ අපි ආවම මෙතන තමයි මෙතනින් උඩට චුටි කඳු ගැටක් වගේ තියෙන්නේ මෙන්න මෙහෙම හැමිටි සාර බලන්න හුලං වල සද්දේ මාරම ලස්සනයි පට්ටම ලස්සනයි සද්දේ හුලං වලත් මෙතන ඉඳන් මෙහෙම බැලිය හැකියි අරාරි වලාකුළු වලින් වැහිලා තියෙන නැත්නම් එතන කඳුරු එකක් තිබ්බ ඉස්සෙල්ලා අපි එද්දී තිබ්බා මේ පට්ටම ලස්සනයි කැම්පින් එක අපි ගහන්න ඉන්නේ මේ හරිය කැම්ප් එක ගහන්න ඉන්නේ තන අර අතන පේන තැනත් චූටි පුළුවන් ගතියක් තියෙනවා ගහන්න මේ ගොඩක් ගල් තියෙන්නේ ගල් උඩ වැලි තියෙනවා මේ ඒක නිසා අර මේ කූරුවෙම ගහන්න අමාරුයි පස් නැති නිසා පට්ටම ලස්සනයි වලට මේ ටික වෙනනවා තරිය पेन्ने और तीन में विक्टोरिया जलाशय में हैंगिल दिखे हुए पता नहीं आए कंदर में कंदर बहना आए अरटी के बहना अरटी के इवन पार्टों से वाला में चूड़ी बिना के वाला बहना के इन्ना में वीडियो ये बालन प्लान सडन ना में और बालन प्लान में ना ලස්සන මල් ජාතියක් තිබ්බ දැක්කම මේ ඒ මල් අමුතුයි තනින් තන හැදෙන්නේ ඉතින් තනියකින් ඇවිල්ලා පුටුවක් එම තියාගෙන පැය දවසක් වුණත් ඉඳන් හිටියක මෙතන මේ එච්චර ලස්සනයි හුලුණුත් මාරම සනීපයි හොරෙන් එන හුලඟ මට තාම හොයාගන්න බැරි නා කොහෙන්ද ඊට බහින්න කියලා මං හිතන්නේ මේ පැත්තෙන් ඊට බහින්නේ අතන තමයි අපි ටෙන්ට් එක ගහන්න ඉන්නේ හරි මෙතන හරි ටෙන්ට් එක ගෙවට පස්සේ ඊළඟට දාන්නම් මේ ටයිම් ලැප්ස් එකකුත් දාන්න ඕනි පට්ටම ගති ආයෙදින් සතුටුයි කියන්නේ පාර එනකම් කිලෝමීටර් 10ක් විතර පට්ටම අවුල් පාරක් තියෙන්නේ මේ හොඳටම අමාරුයි. ඒ කියන්නේ මේ බයික් එක යන්නත් බෑ යටවදින සීන් එකට තියෙනවා මේ උස බයික් දෙකක් තිබ්බින්ද එතන අවුලක් නැහැ. අනිත් එක ෆිසිට් එකයි මේ රිබෙල් එකකුයි. රිබෙල් එක තමයි චුට්ටක් අමාරුයි මට. හොඳටම ඩ්‍රයිවිං මාස්ටර් කරුව චරිතයක් පැද්දින්ද ඌ ආව නැත්තම් ඉන්න අමාරුයි කියන්නේ යටවදින ඌ ෂේප් එකේ ලයින් එකක් ගහගෙන ආවා. දැන් කරන්න හදන්නේ තවලට කණ්ඩ මොනවයි හදා ගන්න ඕනේ ඊට පස්සේ මේ දෙන්නේ ගියා මොකද තව මේ මීටරට ලස්සන ලොකේෂන් එකක් තියෙනවා මොකද අර හරිය ගස් තියෙන තැන කරම ගස් ටික මැද වගේ ගහ ගන්න පුළුවන් කියලා මෙතන චුට්ටක් අවුව සැරක් කියන අවුව සැර අවුව වලින් සැර අවුව කොට සැර වුණාට අර හුලඟත් එක දැනෙන්නේ මේ උන්ට තියෙදි කියලා බලන්න ගියේ ඒකට ආපු ගම අපි ටෙන්ට් එක ගහනවා මේ GoPro එකට පේනවා මදි ඔයාලට අර කියන්නේ දුර ගොඩක් පේන්නේ නැහැ නැත්තම් හැම මේ මගේ මේ ඇඟිල්ල තියෙන හරියන් සාමාන්‍ය මම හිතන්නේ ගිමාර කිලෝමීටර් 100ක් විතර වැඩිනේ කිලෝමීටර් 100ක් විතර ඔව් 100ක් විතර එහාට ඈතට පේනවා 100ක් නෑ 100ට වැඩි මචං අර අයිනෙම ටිකනේ කොච්චර දුරද කියලා දන්නේ තනි කර කඳු පන්තියක් තියෙන මේ කඳු පන්තියක මම හිතන්නේ මෙතන විතරයි පොඩක් ආයෙ උස්සකර කන්දකට තියෙන අර අතනත් චුටි කන්දක් තියෙනවා ඒකළු කොහොමද කියලා දන්නේ සහන් මචං මේ වීඩියෝ බලලා නම් පට්ටම දැන් කියමුට මේ ලොකේෂන් එක කිව්වට ඌ පට්ට විදිහට කිව්වා ඒක ලස්සනයි බලයන් මේ බයික් කරලා යන්න පුළුවන් කියලා තෑන්ක්ස් මචං මේ අපිට එක්ස්පීරියන්ස් එක ගන්න chance එක ගන්න දුන්නාට
මේ ඊළඟ එච්චරයි කියන්න තියෙන්නේ. ඊළඟට ආයේ අපි ටෙන්ට් එක ගහලා යම පොඩ රිලැක්ස් වෙලා ඊළඟ වීඩියෝ එක දාන්න. අර ගැටි තාම නෑ මේ මෙච්චරලා දැන් මේ බලා හිටියේ මේකේ එදී තියෙන ලස්සන. පටන් ගත්තොත් මචුට නේ ලාවට කියන්න GoPro එකට පේන්නෙම නැති නිසා ගොල්ලෝ වලාකුළු ටික තනිකර නිකන් මේ හිටවලා වගේ. නිකන් අර අපි කියන්න වචන වලින් කියන්න තේරෙන්නේ නැහැ නේ. කොච්චර ලස්සනයිද කියන්නේ එක ලයින් එකකට තියෙන්නේ. ඔයාලා මේ පැත්තේ පොඩි වැහි බරගතියක් තියෙනවා මේ. පියාදන මේ මෙතන මේ ඇඟිල්ල කෙලින්ම තියෙන කෙනෙක් ගම. තනි කෙලින් මේ ඉරක් කන්දාම තියෙනවා ගේ ලෙවල් එකට තමයි වලාකුළු ටික ඔක්කොම බහැලා තියෙන්නේ. අර පැත්තට හේවන වැටලා තියෙන මේ වලාකුළු වල. ඊට පස්සේ මෙතනින් නම් එහා මෙතනින් නම් මේ පැත්තේ ඉඳන් වලාකුළු ටික කොහොම තියලා ඒ වගේ පට්ටම ලස්සනට පේනවා ඒ ටික පේන විදියට. ඊට පස්සේ ඈත කඳු පාත් පන්තියක් පේනවා. ඒ කියන්නේ කඳු මේ වලට පේන ටික නේ ඊට එහා පැත්තේ තමයි ඉතින් GoPro එකට පේනවද නැත්නම් මම ස්ටේබල් කරන් ඉන්න. මේ චූඩියට පේන එක චිත්‍රයකට නිකන් මායාවක් වගේ උන්ලා පට්ට ඒක ඇහැට පේනවා මාර ලස්සනට. මේ ඒ ටිකත් එක්ක ජලාශය තියෙනවා. ඊට පස්සේ මේ මෙතන මේ චූඩි නිකන් මොකද මන් දන්නේ මේ තන පිල්ලි වගේ අමුතු නිකන් අයිටම් එකක් නේ තියෙන්නේ. ලුක් ගස්ද කොහෙද? එළියට අර හුලඟට හෙල්ලෙද්දි මේ බලන් ඉද්දි පට්ටම ගති මං චුට්ට සද්ද නොකර ඉන්නම් ඔයාලට මේ තියෙන මේක බලන්න. බයික් ටික අතෙන්ට දැම්මා මේ ළඟට ගිහලා පෙන්නන්නම්. දැන් කෝපියක් ගන්නවා ටෙන්ට් එක ගන්න කලින්. කුසල් තමයි අද අපේ ප්‍රධාන අනුග්‍රහය සහ කුක් හිමා ඉන්න බලාගෙන. ගඳේ මොනවද කියන්න තියෙන්නේ? ලොකේෂන් එක ගැන මොනවද කියන්න තියෙන්නේ? පට්ට. දැන් මේ කැම්ප් සයිට් එකේ කැම්ප් එක ගහලා පොඩ්ඩක් පල්ලට ආවා. පල්ලට ආවා කියන්නේ අපි මේ අර රෙස්ටොරන්ට් එක පල්ලේ තියෙනවා කියලා කෑම ගන්නද තියෙනවා කියලා පොඩ්ඩක් දුරයිලු චුට්ට දුරයි කියන්නේ පල්ලට යන්න තියම මේ එතන තමයි කෑම ගන්න ගියේ. අර නාන්නත් වතුර පොට්ටක් තියෙනවා කියලා බලාගෙන හිටියා. එද්දි හම්බුණා මේ මෙන්න මේ මල්ලගේ ගෙදර. ඊට පස්සේ අපිට කෑමත් ගන්න පුළුවන් කියලා ගෝරායට මේ නා ගන්න දුන්නා. සුපිරි වතුර ටිකයි ආය ඔක්කොම මේ වොෂ්රූම් එකේ තියෙනවා නා ගන්නත් පුළුවන්. මේ හොඳයි මේ මල්ලි ඉන්නවා. එයාගේ නම්බර් එක වගේ නම්බර් එක දාන්නම. ඔයාගේ මෙයාගේ නම්බර් එක දාන්න. එයා ඔය ඉස්කෝලේ ගිහලා එන්නේ කීයද? දෙකට විතර එනවා. මේ ඔයාලා ගොඩක් කට්ටිය ඉන්න බලාගෙන කෑම් කරන්න බලන් එනවනම් මේ මල්ලිගේ නම්බර් එකට කතා කරන්න. මේ එතකොට කෑම ගන්නත් පුළුවන්. ඔයාලට ගොඩක් පල්ලට යන්න ඕනේ නැහැ. හරියටම කැම්පින් සයිට් එකේ ඉඳන් මීටර් 300ක්වත් නැහැ මෙතන පල්ලට. ඒකෙන්ද ඔයාලට ලේසි මේ ඇවිල්ලා ඔයාලගේ මේ වොෂ් එකක් දාගන්න හරි කැම ටික ගන්න හරි මේ ගෙදර උයනේ තියෙන විදිහමයි තියෙන. අපි කැම හවසාවේ මේ මල්ලිට එක්ක ගෙනත් දෙන්න කියලා හරි අපි නැත්නම් ඇවිල්ලා හරි ගන්නවා. ඒක මේ කරගන්න පුළුවන්. මල්ලිගේ නම්බර් එක දාන්න. thank you මල්ලි නං. Mage hinne venna
මේ වොෂ්ෂක් දාගෙන දැන් ආවා. මෙතන අර මං කිව්ව තැනින් මේ තමයි වොෂ්ෂ දාතේ. අනිත් යාළුවෝ දෙන්නත් යනවා දැන් මේ ගිරුම් දෙන්න වොෂ්ෂක් දාගෙන එන්නම්කෝ. දැන් කෙලින්ම සන්සෙට් එකට තව ටික වෙලා වෙන්නේ තියෙන්නේ. පට්ටම ලස්සනයි මේ. ලස්සනයි කියන රවුව හොඳට මෙట్లా තියෙනවා දැන්. ඔයාලට එනවද දන්නේ අර තියෙන්නේ මේ බලාකුළු වල තියෙන මොනැලි වෙట్లా තියෙනවා. දැන් මායි ගඳේ ඉන්නවා උට බඩගිනි එකක් කියෝ කිය දැන් මම අරන් ගිහින් මේ අතනලා දැන් පොඩ්ඩක් වෙලා ඉඳගෙන chat එකක් දාගෙන ඉන්නවා අයියයි ගිමයි කියලා ඔෂ්ෂක් දාගෙන එනකම් මේ කොච්චර රස්නේ වුණත් අවුවේ රස්නේ තියෙන අවු විතරයි දාඩි පොඩක්වත් දාන්නේ මේ එච්චරට මේ සීතල නෙමෙයි තියෙන්නේ කියන්න තේරෙන්නේ නැහැ ක්ලයිමේට් එකේ තියෙන මේ වෙන වෙනස් ඒක මට වචන වලට කියන්න තේරෙන්නේ නැහැ. ඔයාලා අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න. ඒ ගෙදර කට්ටිය හරි හොඳයි. මේ මං මේ දැන් ගිහලා ඉස්සරහ ඔෂ්ෂදාන් ඇවිල්ලා කතා කරපු කට්ටිය. ඒ කට්ටිය මේ සල්ලිවත් එපා කියලා කිව්ව කෑම වලට. හරිම හරි හොඳයි. ඔයාලට එතනින් කෑම ගන්න පුළුවන්. එතන පල්ලේ රෙස්ටුරන්ට් එකක් තියෙනවා කියලා කිව්වා. මේ ඊට වඩා ඒ පවුලක් නේද? ඔයාලා එනවනම් ඔයාලට රැයට එහෙම කෑම ඔයාලා හදන්නේ නැහැ වගේ කියලා හිතන් ඉන්නවනම් ඒ නම්බර් එක දාන්න මල්ලට කතා කරලා හරිම හොඳයි. ගෙදර හැමෝම හරිම හොඳයි. අපි දැන් මේ වොෂ්ෂක් දාන්න ගියපු වෙලාවේ ටවල් සිරන් ගෙනත් දුන්නා. සබන් ෂැම්පු ඔක්කොම යාලා ගන්න. මේ අපි දැන් ඔයාලට ඒතර කියන්න ගියේ මේ නම්බර් එක දාන්නම් ඔයාලා එනවනම් මෙතනට අනිවාර්යෙන් එකට කතා කරලා ඒ කට්ටියට කෑම තියන්න හරි මොනවද හදන්න නැති කියලා එයාලට සමහර ඉස්සර වල ගානක් දෙන්න. කොච්චර කියන්න තියෙන්නේ අතෙන්ට ගිහිල්ලා මේ කට්ටියගේ එයා ගියා මේ කට්ටිය ගියාට පස්සේ මේ යාළුවෝ දෙන්න ගියාට පස්සේ අපි අතෙන්ට ගිහිල්ලා view එකේ මේ තව view එක දාන්න කියන අලුතෙන් දාන්න දෙන්නේ ටයිම් ලැප්ස් එකක් කරේ මක්කයි තියන්න ඕනේ. පට්ට මිදුම බෑව එකපාර මේ ඔක්කොම වෙහිලා තියෙන්නේ. විනාඩි 3ක්වත් ගියේ නැහැ නේ. 3ක්වත් ගියේ. අර පැත්තෙන් ඉර බැස්සා විතරයි මේ සනික වෙහිලාම වෙහිගෙන ඒ කියන්නේ ඔක්කොම වෙහිලා ගියා. ඔක්කොම ඇවිල්ලා මෙතන බයික් ටික පොලිමට ගහලා එහෙම සෙවනල්ලක් මග හැර යන අඳුරේදිත් මාගාවින් රැඳී නුඹ හිටියද හැම සංසාරෙම මේ වාගේ මගේ ළඟටම වී ඔබ එන්දමන් ගැයුපෙම් බදන් දෝරේ ගලා ගියා දැන් නුඹෙන් මං විඳිමි හැඟුමන් මාහද නිවලනා දවසක් නේවි අපිත් අපේ හිනවලට යාවී ඒ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොතින් නැති දවසක් නේවි අපිත් අපේ හිනවලට යාවී ඒ හැම මොහොතේ ළඟින් නුඹ හිටියොතින් නැති වදින්නේ නැහැ. මොකද පේනවද නැහැ මේ චුට්ටක් කියලා හොම් ඉන්න. මේ මීදු වෙන්නේ. පුදුම ලස්සනක් තියෙන කියලා කියන්න දෙන්නේ නැහැ කියන්නේ මම මෙච්චර මෙහෙම මේ එකක්
අත්තින්දේ ලයිෆ් එකේ පළවෙනිම වතාව වීඩියෝස් වලට මේ මම දකින්න ඇස් දෙකෙන් දකින්න විදියටම වීඩියෝ එකට එන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට බලන්න. අත්‍යවශ්‍යයි. ගන්දරේ මට පට්ට ආසාවක් තිබ්බේ මෙහෙ එන්න. හේවාහැට මුවිමයි මේ අපි ඩිසෙම්බරේ ඉඳන් try එක දුන්නේ හරි කියන අන්තිම කොහමද ආවා. අයෝ සැලි සැලියන වාද තේරුණාගිම්හානේ කල්යල් බැලුවාට ආදරේ අල්තාරේ රතු තොල් පෙති පාට ගැවුනේ නෑයේ සිහිනේ ඡායා පාරාලායේ සිනා නොමේ සිනා සිලිලේසයා Makivana sina se dara vedana Pita parana deda vedana santani Matane suna deda kive me mandare Akiyagiya palu mavate bangare Navati mama par piruva hantare නැවති මම පාර පිරුවා හන්තානේ තනියෙන් මා කිය කාලේ ඔය මල් පාරේ නොහිදුල් නෙත් කී මග පිරිබින්දාවේ රතු තොල් පෙති පාට නෑ ආයේ කල්යල් බැලුවාට නෑ ආවේ සිහිනේ ඡායා පාරාලායේ සිනා උඹේ සිනා se dara vedana Pita parana deda vedana santani Matune suna deda kive me mandare Apiyagiya palu මයි ගන්දේ ආවා ලොකේෂන් එක කියන්නේ එන්න පුළුවන් පල්ල මෙතන උඩ තව පල්ලට ඇවිදින්න ගියහැකි. මෙතන පට්ට ලස්සනයි. ලස්සනයි කියන මීදුමේ මේ එන්නේ මේ කෙලිම පල්ලෙන් එන්නේ උඩට කියන්නේ මූණට ඇවිල්ලා වදින්නේ මීදුම. ඔයාලට වෙනවද දන්නේ නැහැ. මීදුම ටික ඇවිල්ලා යනවා මේ මෙහෙන් යනවා. හිතා ගන්න ඒ කියන්නේ හිතුවේවත් නැහැ මෙහෙම මීදුමක් එකපාර ඒ කියන්නේ මේ අවුව වැස්සා කියන එකපාර වැස්සේ. දැන් හරියටම වෙලාව 5:17යි. වෙනද නැහැ 5:17යි. මේ තිබ්බ අවුව ගසිය එකපාරම නැතිලා ගියා. තනිකර මීදුමෙන් ඔක්කොම වෙයිලා තියෙන්නේ. නම්බරෙන් පුළුවන් ඉතින් පරිම වෙන්න. පියාද මීදුම එනවා. එකක් ගෙනවද? දැන් මේ දෙකක් ගෙනවද? සොසේජ් හදන්නේ. අය හදන සොසේජ් හදන විදිය වෙන්නන්නෝ. කෑම් දෙකක්. සොසේජ් හදන විදිය. මෙතන සාමාන්‍ය ඇලුමිනියම් කෝප්පේ වෙන්නන්න මේ කැම් එකට. මේ දේන කෝප්පේට තෙල් දාලා තමයි හදන්නේ. මොකද අයියා මට සෝස් පෑන් එකක් ගේන්න කිව්වා. ඒක මට ගේන්න බැරිනා. ඒ ගේන්න බැරි වෙච්ච එකට අයියා අලුතෙන් විදිහක් හදාගෙන අපිට අපේ බඩගින්න පුරවන්න කොට්ටයි හැන්දයි මේ අයිටම් ටිකයි. ගන්දයා මේ
පොඩි කැම්ප් ෆයර් ස්ක්‍රීන් එකක් වගේ දැම්මා මේ පෙට්‍රල් දැම්මට මචං අර උඩට එක පත්තු වෙනවා මිසක් ඇතුළට යන්නේ නැහැ අපි දැන් මේ චුටි කැම්ප් ෆයර් ගෙවුවා කොහොම හරි පත්තු කරගන්න ඕනේ පට්ටම සීතලයි හිතුවේ නෑ මේ වෙච්චර සීතලයි කියලා පට්ටම සීතලයි කියන්නේ මේ හොඳම සීතලයි දැන් නම් මේ සීතල වැඩි වෙන ඉතින් කොහොම හරි මේ දාර කොටුවක් තියෙන වැඩි පත්තු කරගන්න ඕනේ දැන් වෙලාව 6:40 විතර ඇති මේ අපි මේ කොහොම හරි පත්තු කරලා පස්සේ ඉතින් අපිට දාන්න good morning ටිකක් කලින් නැගිට්ටාද මේ සන්රයිස් එක වන්න කියලා ඉන්න ඕනේ දැන් කියලා බලන්න ඕනේ දැන් සන්රයිස් එක ඉන්නර පැත්තෙන් බලන්න ලස්සනට බලන්න මෙතන තාත්තනික 360 step ඉන්නවලු මේ ඉරේ දින එන්තිනලි එතන ලස්සනයි එතන අර ලොකු මේ ටයිම් ලැප්ස් එක දැම්ම නැත්තේ අර වැහිලානේ ඉන්නේ ඒක ලොකු මේකක් එන්නේ නැති වෙයි කියලා හිතන හින්දා මේ ටික තමයි ලස්සන ඒ කියන්නේ මට මං ආස මේ ටිකට දැන් මේ පැත්තෙන් ඉරලිය ඉරලිය මෙහාට වදිද්දි ලොකු ලස්සනක් පේනයි කියලා හිතන හින්දා මම මේ පැත්තට තමයි ටයිම් ලැප්ස් එකක් දාන්න හිටියේ. තව එකක් දාන්නම්. මෙතන කොහමද ලයින් එක ගන්න කියන උසමදී. දැන් වලට ඉන්නොත් පාත් කරලා තියන්නේ මේ ගන්න ඉතුරු ඉන්නවා. ඒතකොට වැහෙනවා. view එක එනවා පල්ලේදී. යා අතන්ට ගිහිල්ලා එතන නම් ගන්න. නමම ලෝකෙ ඉන්න වගේ මේ බැස්සේ නෑ ඊයේ හොඳ වෙලාවට අපි වයි හිටියේ වහී කියලා එනෝරේ බැස්ස වහී ඇස් නැතුනට වහින්න වගේ තමයි මේ වැටෙන පිණි දු පට්ට පිණි ගොඩක් තියෙන්නේ ඒ කියන්නේ මේ වැටෙන වැටෙත් මේ සට ගාලා වැටෙන්නේ මේ ගහකට ඉන්න බෑ ඊයේ මේ පිණි වැටලා පිණි වලින් ඒ කියන්නේ පිණි ගහස් වලට වැටලා පොඩි කොන කාපන බැස්ස වගේ වැටලා පට්ට ලස්සනයි ඒ ගහත් එක්ක පට්ට ලස්සනයි තියන්නේ මේ ටිකේ චුටි ගස් ටිකක් තියෙනවා මේ පේන ටිකේ
කුසල් අයියා එයාගේ දඬුවමනරගේ ෆොටෝ ටිකක් ගන්නවා. ගඳේ ඉන්නවා. ඔයාලට පේනව නේද මේ අරකින් එන ඉරිමේ රයිට් යනවා වෙද්දා තියනවා. කැමරේ හොඳට වෙනවා. ෆුල් වොක් ත්‍රූ එක දාන ගමන් ඉන්නේ. ඔයාලට ඒකයි ඔක්කොම පෙන්නන්නේ නැත්තම් බෝරින් වගේ නේ ස්කිප් කරන්න. අර ඔක්කොම ෂොට්ස් ටික දාලා ඔයාලට පේනවනේ මේ කොහොමද තියන්නේ එළියට එන්නේ මේ ටික ඔක්කොම. මෙතනින් අහට ආවම කියන්නේ එළිය තමයි උඩට දැන් එන්නේ. ඒ කියන්නේ ඊට මුදුන්ෙන් තමයි උඩට එන්න තමයි මේ ඔය ඊට මෙතනින් ආවේ සන්රයිස් එක ආවා. අපි ඉන්නේ රියන්සිය අපි සෙට් එකම ඉලේ ඔක්කොම ඉලේ ආවා. හැමෝම බයික් ටික තියලා ෆොටෝස් ටික ගෙවුවා. කට ලස්සනයි. අපි ආවොත් එක ටික වල වෙනදි කලස අර වෙත් ඇයිනේ මේ අර හිටෙන් ඔය වැටලා තියෙන්නේ. මම මේ මෙතනට මං ආසයින්ද බයික් එක ගෙවුවා එතන මේ චිත්‍රයක් වගේ. මේන් අවු වැටලා තියෙනවා. මේ ක්වොලිටි ඔක්කොම රසන්ට වෙනවා. ගහ තියෙනවා බයික් ටික තියෙනවා. ඔන්න පුක්කේ වීඩියෝ බලනවා නම් ඔබ මේ බයික් එකේ වුණ ෆොටෝස් ටික ගෙවුවා ඒක එඩිට් කරලා දාන්න. තමයි ගහ. Ah. අර කට්ටිය එතන ෆොටෝස් ගන්නවා. අර අතන ඇඟිල්ලක වෙනක් දන්නේ මේ අතෙන්ටම හිතන්නේ මේ සෙට් වෙන ගංගාව එක්ක මේ ජලාශයම කෑල්ලක් කියන්න දන්නේ නැහැ නේද? ඒ පාරවල වතුර පාරවලට අර ලොකු ගංගාවල් වගේ ටිකක් ගංගාවල් වගේ සයිස් ටිකක් තමයි පේන්නේ. ඊට අපිට වෙහිලක් දන්නේ නැහැ. ලස්සනයි, අත්තම ලස්සනයි. බලන්න පුළුවන් නම් එන්න මේ ලොකේෂන් එක මම මේ පින් එකක්ම දාන්නම්. ඒතර වලට එතනම ගහලා ඒ කියන්නේ ඒ ලොකේෂන් එකේ සාන් මචං ඔබට thank you කියන්නේ thanks කරලා කරන්න දෙරෙන්නේ නැහැ කොහොමද කියලා පට ලස්සනයි වං මෙතන ඔබ කියලා කට්ටියට ලොකේෂන්ස් දාලා අපිට මේ එන්න සෙට් කරාට පට්ටන ලස්සනයි. ගෑස් දෙකෙන් දකින්න ඕන එකක් හැමෝම පුළුවන් හැමෝම එන්න. මොකද සයිට් එකට එනකම් වාහනයක ආව හැකි. කාර් එකකට නම් එන්න බෑ. කාර් වල එන්න එපා. යට වලගේ වදී කියන්නේ හොඳටම අමාරු පාරක් තියෙන බයික් එකට එන්න පට්ටම අමාරුයි. හොඳ ලොකු 4 wheel ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ වෙසල් එකකුත් වදී කියලා හිතනවා. ගොඩක් උස වාහනයක් තියෙනවා නම් මේ එන්න. මොකද නැත්තම් නම් බයික් කරලා ඉන්න එක තමයි හොඳම දේ. ඔයාලා අනිවාර්යෙන් එන්න ඕනි තැනක් මෙතනත්. මේ ගොඩාක් ලස්සනයි. ඒක නමුතුම විදිහේ මේකක් තියෙන. ඒ කියන්නේ මේ අපි අනිත් තැන් වලට යනවට වඩා චුට්ටක් වෙනස්. ක්ලයිමේට් එකේ වෙනස්කම් අරම නෙමෙයි. ඒ කියන්නේ පිටලා තියෙන විදිය වෙනස්. නිකන් කඳු ටිකක් මැද තනි මැද කන්දක් තියෙනවා. එතන ඉඳන් view එක පේනවා. ඒක කියන්න දෙන්නේ නැහැ. හොළඟට මේවා මේ හෙල්ලෙන විදියම මාර ලස්සනයි. ඔය ටික තමයි කියන්නේ වෙන කියන්නේ නැහැ. දැන් අපි කණ්ඩා දාගෙන කාලා යන්න ඕනේ. ෆොටෝස් ටික ගන්න.
කම්මැලිකම එළිය වැස්සේ උදේ මේ ටයිම් ලැප්ස් එක ගන්නකොට ඉන්න ඒ කියන්නේ සීතල වැඩි. අර ඒක නිකන් අපිට ලොකුවට පුරුදු නැහැ නේ මේ පැත්තේ කට්ටියට. කියාසිය දාන හිටියත් බැරි මේ ඇඟිලි හිටන් ෆ්‍රීස් වෙලා. ඊට එළිය ඇවිල්ලා තිබ්බටත් මේ ටිකක් අමාරු නෑ. ගිප් පුළංගල සද්ද ඇහෙනවද නැවත? අර තියෙන අර අපිට වෙලා තිබ්බේ මේ ඊයේ මීදුමර වෙලා තිබ්බා. බලන්න. ඒක ටිකක් මේකට උලා ගොඩක් උසයි. හදන්න යන්නේ ටීසීන් එකක් දාන්න යන්නේ. අපි ඕන දැන් ටීස් ටික අර මට හදලා කාලා කද්දිය අය පාර ෂොට් එකක් දාන්නම් කොහොමද කියලා. සෙට් එක මේ තේ හදනවා. තාම තේ හදනවා. දැන් විනාඩි 20ක් විතර ගියා. කට්ටිය දැන් තමයි තේ හදන්න ගත්තේ. මේ ෆොටෝස් ගන්න ගත්තා. මොකද රවුව වැටලා තියෙන විදිහ මාර ලස්සනයි. උදේ අර පට්ට ක්වොලිටි එකට යන ලස්සනට. දැන් තමයි පායන්න ගත්තේ. අර හරිය තාම බලාකුළු ටික මේ තාම අයින් වුන්නේ නැහැ. ආසේ එක්කම කොහොමද කරන්නේ? මුලින් ඉඳලා කියන්න තියෙන්නේ මේ අපි කරවනල්ලේ පිටත් වෙද්දී 6:40 විතරයි. 6:40 විතර වගේදී ඊට පස්සේ කෙලින්ම අපි නාවල පිටියට ආවා. ආවේ හරින පාරේ ආවේ මේ වෙන රූට් වල මුකුත් ගියේ නැහැ. මොකද අය කිව්වා මෙයාගේ චේන් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ මම ප්‍රශ්න තියෙනවා කියලා කරගෙන නිසා මොකද අපි වැරදි යන්න හිටියේ 12 භාගයේ අර මම කලින් වීඩියෝ එකක් දාලා තිබ්බ බැලන්පිටි ඒ රූට් එකේ මේ ඒනොට එකකින් ගියේ නෑ මොකක් කරේ හදිස්සියක් කරනකොට මොකද අපිට බටරියක් ගන්නත් තිබ්බා නැත්නම් නාවල් පිට ඇවිල්ලා ගන්න තිබ්බා මේ ඒ වුණාට අපි ගියේ හැටන් මේ රූට් එකේ කියන්නේ පොළි පාරේ ගිහලා ඒ කියන්නේ ඒ පාරෙන් තමයි අපි මිනිගත්තෙන් දැම්ම නාවල පිටියට දාලා නාවල පිටියෙන් ගම්පොලට ආවා ගම්පොලින් හේවාහැට හේවාට ඊට පස්සේ මේ තමයි සයිට් ආයේ ඔක්කොටම ගියා අපි යද්දි දැන් අනතර කර ආයේ ඔක්කොටම අපිට 6 ගිහින් තිබ්බා අපි යද්දි 3 ගානක් කොහම හරි ඒ කියන්නේ අපි ගොඩක් නතර කරා ඊට කලින් එන්න තිබ්බ පුළුවන් කට්ටිය දෙනවනේ අපි ගොඩක් නතර කර ඉඳලා එහෙම ආවේ ගිහින් 3 විතර වුණා යද්දි ඊට පස්සේ අර කිව් විදියට
කෑම ටික හදා මේ අර පල්ලේ ගෙදර කට්ටියට කියලා කෑම පට්ට ඒ කියන්න බැරනානේ. ඊයේ වල තිබ්බ කෑම ටික එයාලට ගොඩාක් පිං මේ අපිට රැයට හම්බුණා බත් තිබ්බ සාමාන්‍යයෙන් 7 දෙනෙක් විතර පට්ට වඩගින්න අපිත් හිටියේ. පොලොස් හදලා මැල්ලුමක් හදලා හාල් මැස්සුයි මාළු මිරිසුයි දාලා බෙදුමක් හදලා සෝයා මීට් හදලා තව පරිප්පරි මොනවද තිබ්බා. ඉබතුයි තිබ්බේ. උන්තර බඩ පිරෙන්න කාලා ඊට පස්සේ අපි එහෙම ඇඳලා පැන්න ඊට පස්සේ ඉතින් සෝරි ටෙන්ට් එක තුල ගිහලා කයියක් එම ගහලා ළමයා ගන්න නිදාගත්තා. දෙන්නට නම් නිින්ද ගියේ නැහැ කිව්වා. මොකද මේ ඔයාලා පුළුවන් අනිවාර්යෙන් එද්දි මේ water proof ටෙන්ට් එකක් තියවන හොඳයි. මොකද අපි කියන ටෙන්ට් එක water resist විතරයි. ඒක නිසා අපි 581 මොකද මේ ඔගේ කලින් මම ටෙන්ට් එක ගහදී ඇතුලින් වතුර එන ගතියක් තියෙනවා. මේ වැස්ස ගම ඉදිරියට ගේන්නත් බැරි වුණා. මේ ඒක නිසා අනිවාර්යෙන් එද්දි ඉදිරියට වගේ දෙයක් ගේන්න. මොකද මේ වැස්ස ඒ කියන්නේ වැස්ස නැහැ කියලා කිව්වේ මම මේ ක්ලයිම් මේ මොකද වෙදේ එකද බලලා ඒ වහින්නේ නැහැ කියලා තිබ්බේ. යනකොට නිකන් හරි වැස්සොත් එහෙම මේ ඒක chance එකට වැස්ස නැහැ. ඒක නිසා ඔයාලට ගේනකොට ගේන්න තියෙන මේ දේවල් ටික ගේන්න. මේ මෙතන ගොඩාක් ලොකුවට කට්ටිය කැම්පින් කරාට එහෙම ජරා වෙලා එහෙම නැහැ. ඒ කියන්නේ ටොපිකොලයක්වත් දැක්කේ නැහැ මම තියෙනවා. හැමෝම මං හිතන්නේ ආපු කට්ටිය හොඳට ගිහිල්ලා ඒ විදිහට මේ ටික තියාගන්න. මේ අපි කියන ආපු ඔක්කොම දැන් යද්දී මේ පැක් කරන් යනවා. ඔච්චරයි ඔයාලට කියන්න තියෙන්නේ මේ ඒකිත කට්ටියෙන් ගන්නවල අනිවාර්යෙන් ඔයාලට පුළුවන් කැම ගේන්න නැත්නම් කියන්නේම මුකුත් මේ නැත්නම් මේ කැම ගේන්න ඒ කියන්නේ කැම ගන්න පුළුවන් ඉතින් මගේ නම්බරේ දාන්නම් මේ වීඩියෝ එකේ දැනුත් දාන්නම් අතන අර මම කිව්ව දනදී මල්ලි කෙනෙක් අපිට කතා කරේ ඒතකොට දාන්නේ එතනදී දාන්නම් කොහොමද ඔයාලට පැක් කරගන්න පුළුවන් ඉන්න නම්බරේ දාන්නම් ඔයාලා කැම රසයි කැම හොඳයි ඔයාලට කියලා දෙයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි නම් කිව්වේ ඔයාලා ගෙදර හදන දේම වැඩිපුර හදන්න. ඒතකොට ඒකන්ට දෙන්නම් කියලා සල්ලි ගත්තේවත් නැහැ. ඊට පස්සේ ඒකට මට්ට මහන්සිය කියලා තිබ්බා. මේ රසය අතන ගෑමක් බෙරද මොනවද නැති කියලා. ඔයා මෙතෙන්ටම ගෙනල්ලා දුන්නා කැම්පි සයිට් එකට මේක. අපි ඉන්න තැනටම ගෙනත් දුන්නා. එමල්ලා. තෑන්ක්ස් එමල්ලට වීඩියෝ එක බලනවා නම් මේ සානුපට නම් මචං පට්ටම තෑන්ක්ස්. මොකද මේ වගේ ලොකේෂන් එකක කියන්නේ සාමාන්‍ය අපිට බයික් එකකින් ගිහිල්ලා කැම්පින් සයිට් එකට යන්න තියෙන වගේ සයිට්ස් ගොඩක් අඩුයිනේ. තියෙන්නේ සීමිත ටිකන්නේ. ඉතින් තම තනම් වෙලා. ආපු වටේ ඔක්කොම සැටිස්. එච්චරම ලස්සනයි. හිතුවේ නෑ එච්චර ලස්සනයි කියලා. මොකද මේ අර වීඩියෝ එකේ තියෙන්නේ අර ලාභ වීඩියෝ කමිෂන් සහන් තියෙන චූටි කැලලක් නිසා මේ අපි හිතුවේ නෑ මෙච්චර විවෘත තියෙයි කියලා. ඒක පට්ටම ලස්සනයි. මාවල දෙන්නා. ඔතන මේ මෙන්න මේ මෙන්න මෙතනත් කඳු තියෙන්නේ මේ ඔයාලට ලාවට නිල් පිටර වාට විතරක් වෙන ඇති පේන්නේ. එතන කඳු මේ ටික ඔක්කොම කඳු තියෙන්නේ මේ මෙතන මේ වලාකුළු ඔන්න ඔය මේ ඇඟිල්ල මෙතෙන්ට එනකම් කඳු තියෙන්නේ. මේ කන්දෙන් පස්සේ කඳු ටික. මෙතන පොඩි වලාකුළු ටිකක් තියෙනවා. මෙතන කඳු කියන්නේ ලොකු view එකක් තියෙන්නේ මෙතන. දුරට යනකම් ඒ කියන්නේ view එක ගොඩක් ඈතයි. මේ මෙන්න මෙතන ඕන් උතන එනකම් පේන ඔයාලට ඒකට කැම් එකට පේන්නේ නැතුව ඇති. දුරට යනකම් පේනවා. අත කොච්චර ලස්සනයිද කියන්නේ. නිල්ම පාටයි. කියන්න තේරෙන්නේ නැහැ. ඔය ටික තමයි ඔයාලා ගේනකොට ගේන්නේ නැත්තේ. අනික ගොඩක් සීතලයි. සීතලක් නැති වුණාට පට්ට සීතලයි. ඒක නිසා අනිවාර්යෙන් පුළුවන් නම් මේ ග්ලව්ස් දෙක ගෙනවත් කමන්නේ. මේ ඒ ටික ගේන්න. ඊට අමතරව කියලා මුකුත් දෙයක් නැහැ. ලස්සනයි. ඔයාලා එන්න කොහොම හරි පුළුවන් තරම් මේ try එක දෙන්න එන්න. මොකද වටිනවා එන්න වටින තැන. විශ්ව තමයි කියන් තියෙන්නේ. එන්න කියලා වෙන්න තමයි මම වීඩියෝ එක මුලින් ඉඳලාම කියන්නත් ඇත්තේ ඒක. මොකද එච්චරම ලස්සන කට්ටියත් එක්ක ෂෙයා කරගන්න දෙනවා. අයියලා ටී එකක් හදලා ඒක ගහලා බේරමනයි කාලා කද්දිත් වීඩියෝ එකක් දාන්න. දාලා අපි ඔහොම කැපෙනවා. මොකද ගන්දේ අද උඹ වඳිනව නේද? වෙඩින් එක කීයට තියෙන්නේ? 12ට වදිනවා. හල. දෙකක් ගැහුවා ඈ. ගහලා ස්කට් එකක් කරනවා ඉන්නේ.
නොට්ස් එක හලන ගත්ත පරි වහින්න වගේ ආවේ. ඒක හැම ගියා. අද නේ බැලුව පළකොට යන අරේ. චල වීඩියෝ කරන්නේ ඇති කියලා ඉතින් නෑ. ලස්සනයි. අතන මම අර පෙන්නුවේ මේ ජලාශය හරියට වික්ටෝරියාද මට හිතෙන්නේ වික්ටෝරියා කියලා ඒකම වික්ටෝරියා කියලාද අයියෝ කොත්මල වෙන්නත් ඇති කියලා මම ඒකට කන්ෆර්ම් කරන්න මොකක්ද හරියට එතන තියෙන්නේ කියලා මේ වගේ තැනක හැමදාම ඉන්න තියනවා නම් මරු ඔලු කොච්චර නිදහස්ද කියන්නේ ෆෝන් එක වතුර ගිහලා ෆෝන් එකත් කෙලවුණා. ඒත් ගානක්වත් නැහැ. එච්චරම මේ ටික දැක්කම ලස්සනයි. එහෙම දෙයකද මේ අවුලක්වත් දැනෙන්නේ නැහැ. හාව ඉන්නවා. අපිට හොඳට සද්ද වෙනවා. හාව ඉන්නවා කියලා මම කවුරු ඇවිල්ලා බෝතල් කුඩු කරලා දාලා තිබ්බද කියලා මෙතන මේ වීදුරු කොට්ටේ බැහින්දා. මේක වැඩ ගන්න එපා දෙන්න ඇයිදෝ කපුල් දෙකනවා. ලොකු බෝතල් දෙකක් විතර කුඩු කරලා මේ ගල් වලට දාලා වීදුරු වලට. මේ චොක් මයින් කරා. කාලවන්න වැඩ දාන්න එපා. දාපු එකක් ඉන්නවා නම් මේක බලනවා. කාලකන්න වැඩ ගන්න එපා. උලන් දිනවල. ඊටෙන්ට ගල්දී මේ දලාට බෙර පින්ටික් ගහලා තිබ්බා. පට්ටම මේ උලන් දිනේ. දිනියා යද්දි මේ කියන ලොකේෂන් එකේ ලස්සන තැන් ටිකක් තිබ්බයි ටිකේ පුළුවන් තරම් මම ෆොටෝස් ගහගෙන කැන්ඩි පැත්තේ යන්නේ දැන් යද්දි අපි ආවේ නාවල පිටි පැත්තෙන්නේ දැන් මේ ගම්පොළ කියලා ගම්පොළෙන් නුවරට ගියා නුවරින් කෑගල්ලෙන් කෙලින්ම කරුණැල්ල දෙන්නේ කෑගල්ලේ ඊමයි ගන්දේ අයියා මාළඹේ ඒක නිසා කට්ටියට ළඟයි ලේසිව මේ කෑගල්ල පැත්තෙන් යන එක ඒකයි නෝට කියලා යන්නේ මේ GoPro එක ගන්න බැරනා පල්ලේ ලයිට් දාලා දී මාර ලස්සන එකක් ඈ අර මේ ගිමාගේ කේබල් එක කොහෙන්ද තිබ්බද වයිර් වයිර් උදේ තිබ්බනේ අයියේ මගේ බෑග් එකේ උඩ කැප් එකේ බලපන් අතරම කිව්වේ ලයිට් දාලා තිබින්න ලස්සනයි ගොඩාක් ගෙවල් තියෙනවා ගෙවලුයි මේ එතන මොකක් ප්ලාන්ට් එකකුත් තිබ්බා අපි දැක්කා කරන්ට් එක මොන ඉලෙක්ට්‍රිසිටි මොනවයි මේක පට ලස්සනයි එතන ඒ කියන්නේ ඒ ටිකේම ගොඩාක් ලයිට් වෙනවා මම ආසම් වීඩියෝ ලොකේෂන් එක මේක ඒකයි මම ගොඩක් මේ විතර සෙට් උනේ කොන්තු පන්තියම බේරනවා මේ වතනකට ලානම් හැමදාම උනත් ඉන්න පුළුවන්
GoPro එකට අහු වෙනවා මදි ඒකයි. සාමාන්‍ය ඇත්තස් දෙකට මාර ලස්සනට පේනවා මේ GoPro එකට පේන එක. ගොඩාක් details ටික පේනවා. මට දැන් පේන්නේ මේ පැත්තෙන් අහුව හිර මෙහාට ඇවිල්ලා තියෙනවා. කඳුවල පැත්තකට වැටෙනවා පැත්තක ෂැඩෝ එක වැටලා තියෙනවා. ඒක මාර ලස්සනට එනවා. අර පැත්තට මේ බැලලා තිබ්බ බලාපොරොත්තු තාම ගිහිල්ලා නැහැ. මේ සුදු පාට වෙන්නේ ඒක. ඒටි යටින් තමයි මේ ජලාශ වතුරට වෙන්නේ. දැන් සීතල අඩුයි. සීතල තිබ්බට මේ තියෙද? කියන්න දෙයක් නැත. අලුතෙන් පෙන්නන්න දෙයක් නැහැ. පණේ ගෙන වන්න ඕනේ කට්ටිය. මම පොඩ්ඩක් ඔය මේ කැම්පින් වල උයන සීන් එකට එච්චර කැමති නැහැ. මොකද වෙලා වටපිට බලන්න තියෙන වෙලාවෙත් තප්පරයක් හරි යන හින්දා ගොඩක් වෙලාවට පළතුරේ කරේ සිංගල වැඩ ඉවර කරන්න පුළුවන් වැඩක් නැහැ ගන්න මම කරා. ඒකට අයියා කැම්පින් ඇවිල්ලා උයන සීන් ඉන්නේ. එයා ආසයි වැඩවල. මේ දින අපිට කැම කිව්වේ මේ ඊයේ කැම ගෑන් දුන්නා කියලා. ඒ ගෑන් දුන්නා වාජන එක. හුලඟට මේ ටෙන්ට් එක හුලඟට බදිනවා දැක්කා. අයියේ ඕවරෝල් එක්ස්පීරියන්ස් එකත් එක්ක ගත්තොත් දවසකට 10න් කීයක් දෙන්න පුළුවන්ද ලකුණු? මේ අපේ කැම්පින් අද මේකට ලොකේෂන් එකයි ඔක්කොම 10න් 10ක්. ඉතින් උඹට මෙයා සාමාන්‍යයෙන් මේ කැම්පින් සබ්ජෙක්ට් එකට ආසාවෙච්ච චරිතයක් නෙමෙයි. පොඩි කට්ටත් පියනවා කියලා හිතන හින්දා. උඹට කොහමද දෙන්නේ? 10න් 8යි. 10න් 8යි. ඈ? නිදා ගන්න හොඳට තිබ්බනම් 10න් 10ම දෙනවා. නිදා ගන්න එක ප්‍රශ්නයක් තියෙනවා. ගන්දේ උඹට? මට 10න් 10ම දෙන්න පුළුවන්. මට නම් 10න් 10ක් දෙන්න පුළුවන්. එච්චරම ලස්සනයි ලොකේෂන් එකයි නිින්ද ගියා හොඳට. මම අයියාරු ගන්දේ තමයි හොඳටම නිදාගත්තේ. ඒ අපි 9ට විතර නිදාගත්තේ නේවා. එකම හීනෙත් දැක්කා. ඔව් ඌයිමයි දෙන්නම එකම හීනෙත් දැක්කා. මේ හොල්මන් දැක්කා අපි හීනෙන්. මායුයි දෙන්නම හොල්මන් දැකලා. මොකද්ද 9ට විතර නිදාගත්තේ. නිදාගෙන 5:00ට නැගිට්ටා. 5:00ට නැගිට්ටේ මේ බෝතු ඇවිල්ලා දාලා ගිය දාදී. නිදාගෙන අපි නැගිට්ටේ 5:00ට නැගිටලා ටයිම් ලැප්ස් එක ගැව්වේ. ටයිම් ලැප්ස් එක ලොකුවට හිතපු තරම්ම සෙට් උන්නේ නැහැ. ඒක ලස්සනට ආවේ නැහැ ඒක. අහස උසට හරියම ලං වෙන්න ඇයි සමහර දුර ඇහෙන දකින්න දේවල් කොතරම් තිබුණද හතට දැනෙන දේවල් ඇයි එතරම් බර
කරුණාලට ආවා. පොඩි ඔක්කොම අරගෙන මේ කරුණාලට ඇවිල්ලා දැන් මෙතනින් එහාට තව පොඩ්ඩක් ගෙදර තියෙන්නේ. අපි අරහෙන් පිටත් උනේ 8:00ට විතර. ඊට පස්සේ කෑගල් අපි ඉස්සලාම ආවේ රිකිල්ලගස්කර පැත්තෙන් නුවරට එන්න පාරක් තියෙනවා. ඒ රූට් එක මම දාන්නම්. නුවරට ඇවිල්ලා නුවරින් කෙලින්ම කෑගල්ට ආවා. කෑගල්ෙන් ඊට පස්සේ කට්ටියම විසිරුණා. දෙන්නෙක් ගෙවල් වලට ගියා. එක්කෙනෙක් ගියා කොළඹ කුසල්ලා ගියා කොළඹට ගියා. මම එහෙම ගලිගම කරුණාලට ආවා. අදින් මේ ට්‍රිප් එක ඉවරයි. මොනවා හරි හැදෙන්න දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයාලට බයික් එකේ ගිහිල්ලා ඒ කියන්නේ බයික් එකෙන්ම යන්න පුළුවන් ලොකේෂන් එක මේක. වාහනයක යන්න පුළුවන් ලොකු 4 වීල් වගේ වාහනයක් නම්. ආයේ ඔයාලා දන්න තැනක් තියෙනවා නම් බයික් එකකින් කැම්ප් සයිට් එකට යන්න පුළුවන්. අනිවාර්යෙන් පල්ලේ මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් කට්ටියටම ජය වේවා. කරන්න ඕනේ හරිද? ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එකපාර